බලන්නකෝ මං අද ඔයාලට ගෙනාපු වීඩියෝ ටික මොනවද කියලා. පොඩි පොඩි ලයිට් අයිටම් ටිකක්. ඉතින් මේ වගේ ලයිට් අයිටම් ටිකක් ඔයාලා ගෙදරත් තියෙනවා නම් කොච්චර ලස්සනද කියලා බලන්නකෝ. බලන්නකෝ මෙයා මේ පොඩි ලී එකකින් මෙයා කොච්චර ඩිසයින් එකක් දාලා හොඳ ලස්සන නිර්මාණයක් කරනවද කියලා. පොඩි වෙලාවයි හැබැයි යන්නේ. මහා ලොකු වියදමකුත් නෑ. බලන්නකෝ මේ ලෑල්ලෙන් කරන දේ. හිල් ටිකක් විදලා තව අච්චු ගාලා තින්ත ගාලා ලයිට් එකක් දාලා ලස්සන නිර්මාණයක් කරනවා. ඉතින් මේ වගේ නිර්මාණ අපිටත් කරන්න පුළුවන් නේද? ඔයාලත් හිතුවේ නැද්ද මේ වගේ පොඩි අයිටම් ටිකක් හදන්න? මේවා මහ ලොකු දේවල් නම් නෙමෙයි. ඉතින් මේ වගේ දේවල් හදලා ඉවර වෙලා විකුණන්නත් පුළුවන්. හොඳ ඉල්ලුමකුත් තියෙනවා. ඔයාලා try කරලා බලන්න. ගෙදර ඉන්න නිකන් ටයිම් එකේ මේ වගේ දෙයක් කරලා තියෙනම් බලන්න හොඳයි කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් තව ඉස්සරහට අරන් එන්න. මගේ පේජ් එක ලයික් කරලා ෆලෝ කරලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් අද ගිහිල්ලා එන්නම්. එහෙනම් හැමෝටම සුබ දවසක්.